හීන තිබුණට කෝටියක් අතේ නෑ එක රුපියලක්. ඔන්න ඉතින් වෙනද වගේම අදත් ලස්සනම ලස්සන නිසඳසක් අරගෙන තමයි ආවේ. අපි අහලා බලමුකෝ ඒ ලස්සන නිසඳස. බැඳෙන දවසක තනි වෙන බව දැනගෙන ආදරේ කරන්න වැඩියෙන් දුන්නොත් අගේ අඩු වෙන බව දැනගෙන ළඟ ඉන්න කිසිම කෙනෙකුට හැමදාම අපිව විශේෂ වෙන්නේ නැති බව දැනගෙන ජීවත් වෙන්න අවසානයේදී තමන්ට තමන් පමණක් ඉතුරු වෙන බව දැනගෙන. ඉතින් මේ ලස්සන හරි අපූර්ව නිසඳස මට හම්බුනේ Facebook group එකක තිබිලා. ඉතින් ආයෙත් මේ වගේ ලස්සන නිසඳසක් අරන් එනතුරු මම සමුගන්නවා අදට. ඉතින් ආදරෙන් මතක් කරනවා මගේ මේ වැඩසටහන හොඳයි නම් අපේ ෆෝකස් බොයි YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න, අර බෙල් අයිකන් එකත් ක්ලික් කරලා කමෙන්ට් එකක් දාලා යන්න අමතක කරන්න එපා. ඒ විතරක් නෙමෙයි, අපේ ෆෝකස් බොයි TikTok නාලිකාව ෆලෝ කරන්න, ලයික් කරන්න. ෆෝකස් බොයි Facebook ගිණුමත් ෆලෝ කරලා ෂෙයා කරලා තියාගන්න අමතක කරන්න එපා. මම ගිහින් එන්නම්. ආයෙත් දවසක හමු වෙමු.